ඉතින් අලුත් අවුරුද්දක් ලැබුවා 2020. ඉතින් ලෝකවාසී සියලු දෙනාටම මම ප්‍රාර්ථනා කරනවා සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා. ඒත් එක්කම මම අද හිතුවා මේ අවුරුද්දේ මුල කියන්නේ ජනවාරි මාසේ ඉඳන් ඉස්සරහට එන්නේ අපේ සීසන් කාලයක් කියලා කියන්නේ අපේ සිංහල අලුත් අවුරුද්ද ළඟා වෙනවා. ඒත් එක්කම අපේ අතමිට සරු කර ගන්න පුළුවන් විදිහට තමයි මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මගේ පසුගිය වීඩියෝ වල ගොඩක් ඉල්ලෙන් කරලා තිබුණා මේකේ සයිස් කරන්න අපිට සෑහලකියාව කරන්න කොහොමද කියලා දෙන්න කියලා ඒත් එක්ක මට මගේ වැඩ අධිකත් වෙන නිසා ඒක නිසා මට ඒක කරන්න අපහසුතාවයක් තිබුණා. ඉතින් අද ඒ ඉල්ලීම් ඉෂ්ට කරන්න බලාපොරොත්තු වෙනවා. මේකට ලොකු මහුම් මහන්න දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. චූටි දැනුමක් තියෙන කෙනෙකුට මේක පොඩි මුදලකින් කරන්න පුළුවන් ව්‍යාපාරයක් විදිහට තමයි මම අද කියලා දෙන්නේ. අනිත් එක මේ වගේ බඩු ගන්න කෙනෙක් රෙදි වර්ග ඊට අවශ්‍ය සියලුම ද්‍රව්‍ය ගන්න පුළුවන්. ඒක මිස්ථානකින් ගන්නත් පුළුවන්. නැත්නම් ඔයගලන්ට පොඩ්ඩක් ඇවිදලා ලාභයට ගන්න පුළුවන්. ඉතින් ලොකු ආදායමක් ගන්න පුළුවන් විදිහට තමයි මම අද ඔයගලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් බලමු අද මොකද්ද මේ අලුත් දේ කියලා. ඉතින් අපි ව්‍යාපාරයක් විදිහට අපි කරනවා නම් මේ රෙදි ඕනම රෙදි වර්ගයක් ගන්න පුළුවන්. මම අද කියලා දෙන පාඩමට අනුව ලේස් එක දානවා නම් ලයිනින් කරන්න ඕනේ. නමුත් මම ලයිනින් කරන විදිහ අද මෙතනදී පෙන්නන්නේ නැහැ. ඉතින් ලිනන් රෙදි කියන්නේ තනි පාට හෝ printed විදිහට ගන්න පුළුවන් ලිනන් රෙදි 4way. ඊට පස්සේ ඔයාලට කැමති රෙදි වර්ගයක් ගන්න පුළුවන්. ඝනකමෙන් අඩු රෙද්දක් නම් හොඳයි මේ ස්කර්ට් එකට. ස්කර්ට් එකක් තමයි අද සයිස් කරලා කොහොමද මේක සොයන් රැකියාවක් විදිහට මුදල් උපයන්නේ කියලා මම කියලා දෙන්න යන්නේ. ඒත් එක්ක මේකට ඉනට ඉලාස්ටික් බෑන්ඩ් එක යොදන්නත් පුළුවන්. නැත්නම් අපිට සාමාන්‍ය නිකම් පටියක් දාන්නත් පුළුවන්. මොකද මේ ඉලාස්ටික් පටියේ දුවම සමහර අය ගන්න කැමති නැහැ. සමහර අය කැමති වුණාට සමහර අය ගන්න කැමති නැහැ. පොඩ්ඩක් බාල බවක් පේනවා මේ පටියේ දැම්මහම. ඒක නිසා සමාවෙන් ඉලාස්ටික් එක දැම්මහම ඒක නිසා ඔයාලට නිකම් පටියක් මේකට භාවිතා කරන්න පුළුවන්. ඒත් එක්කම මෙන්න මේ විදිහට ලේබල් ගන්න පුළුවන් එක සයිස් වලින්. large මේක large label එකක් large small medium XL double XL ගන්න පුළුවන්. මම තියෙන කඩවල් කියන්නම්. ඒත් එක්කම ඔයාලගේ ව්‍යාපාරේ මොකක් හරි name එකක් තියෙනවා නමක් තියෙනවා නම් ඒකටත් අපිට label එකක් print කරලා ගහ ගන්න පුළුවන්. ඉතින් මම මේ රෙදි ගන්න පුළුවන් ස්ථාන කියන්නම්. මොකද මේ වගේ ඇත්තටම මට මුලින් කියන්න ඕනේ මට කිසිම ලාභ ප්‍රයෝජනයක් නැහැ. මම ඔයාලගේ දැනුවත් කිරීම වෙනුවෙන් කරන්නේ. මම ගොඩක් වෙලාවට මේ රෙදි ගන්නේ CIB එකෙන්. මහරගම පමනව පාරේ තියෙන CIB එකෙන් ගන්නෙ. ඊට අමතරව පිටකොටුවේ දෙවෙනි හරස් වීදියේ කඩවල් තියෙනවා. බොහෝ කඩවල් තියෙනවා. තොග වශයෙන් රෙදි ගන්න පුළුවන්. ඒ වගේ ගන්නත් පුළුවන්. මේ රෙදි අපේ නිමවුම් මහල ඉවරේලා ඒ කඩවල් වලටම දෙන්නත් පුළුවන්. අපිට ඇවිදලා තනියෙන් අලෙවි කරගන්නත් පුළුවන්. මම පාඩමක් කළා පසුගිය වීඩියෝ එකක් කළා ඉක්මනින් මසාගත හැකි ස්කර්ට් වර්ග 4ක් කියලා පාඩමක්. ඒකේ දැනුමත් ඔයාලට ගන්න පුළුවන්. නමුත් මම අලුතෙන් සම්බන්ධ වෙන කෙනෙක් වෙනුවෙන් මේක මම මුලක ඉඳන් කරන්නම්. මම මේකේ මම අද හදලා පෙන්නන්න යන්නේ නිකන් සාමාන්‍ය ඉතින් ඔයාලට මේක අඳින්න පාවිච්චි කරන්න පුළුවන්. බොක්ස් බෝඩ් එක ගන්නත් පුළුවන්. නැත්නම් අපි පැටර්න් මේකින් වලට ගන්න පේපර් එකක් තියෙනවා. ඒකත් CIB ඇසසරි එකේ තියෙනවා ගන්න පුළුවන්. ඒකේ අරගත්තම ගොඩක් ලාභයි. අපිට උස ඕන තරම් ගන්න පුළුවන්. මම අද මේක ඔයගලන්ට පෙන්නන්නේ පොඩි එකක් ආදර්ශයක් විදිහට ගන්න. ආදර්ශ මෙමි ටිකක් දාන්නේ. මෙහෙම ඉස්සලාම් අපි සයිස් එකේ ප්‍රමාණය උස අරගෙන අපිට අවශ්‍ය උස මම මෙමි chart එක දානවා සයිස් chart එකත් එක්කම ඒකේ උස අරගෙන මෙහෙම පොලේ දෙකට නමලා අපි මේ විදිහට ලකුණු කර ගන්න ඕනේ. මේ මෙතනින් පහළට අපි උස ලකුණු කරනවා. මේ පැත්තට ඉන මිම්මයි වාටියේ පැත්තේ පළලයි තමයි ලකුණු කරන්න ඕනේ. හොඳින් බලන්න මම මේකේ size chart එක දානවා. මේකේ තියෙනවා small medium large XL double XL ඊට පස්සේ 3XL කියලා ගන්නත් පුළුවන්. මේ විදිහට size එක හදලා තියෙනවා. ඒක ඔයාලා හොඳින් බලන්න. ඒ අනුව මම medium size එකට අදාළ මිම්ම තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඒ අනුව මම මේකේ මිමි හදන හැටි සේරම දානවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේකේ ලකුණු කරලා තියෙනවා කොලේ අරගෙන දෙකට නමලා මෙතන ඉඳන් පහළට ලකුණු කරලා තියෙනවා උස දැන් මේ මීඩියම් සයිස් එක මම ඔයාලට කරලා පෙන්නන්න හිතුවේ. මීඩියම් සයිස් එකේ ඉන 28ක් එන්නේ. උස අපි ගන්නෙ 34යි. එතකොට බෑන්ඩ් එකටයි සේරටමයි ඔක්කොම මිමි හදලා තමයි මම මේ උස
ලකුණු කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන ඉනමින් මේ ලකුණු කරන්නේ අපි 28 16න් බෙදලා එන උත්තරයට අඟල් භාගයක් එකතු කරලා අඟල් භාගය තමයි අපිට මෙහෙට දාන මෙහෙම වාසිය. ඊට පස්සේ මෙතන ලකුණු කරලා තියෙනවා 45 බෙදීම 8 කියලා. ඊට පස්සේ ඔයාලට ලේසි මේක මේ විදිහට රේඛාවක් ඇඳලා මේ ගානට කපා ගන්න තියෙන්නේ. තව එකක් මතක තියාගන්න. දැන් අපි සාමාන්‍යයෙන් ටිකක් ඉන ලොකු කෙනෙකුට ඉන පළල වැඩි කෙනෙකුට තමයි අපි කෑලි වැඩිපුර යොදලා ස්කර්ට් එක හදන්නේ. ඉන පුංචි කෙනෙකුට නම් කෑලි අඩුවෙන් යොදලා ස්කර්ට් එක යදුවා නම් ගොඩක් ලස්සනයි. ඉතින් ඊට පස්සේ මේක කපාගෙන ඒ ගානට රෙදි කොටස් 8ක් කපා ගන්න තමයි තියෙන්නේ. මේ විදිහ තමයි අපේ කොටසේ තියෙන්නේ. ඔයාලට දැන් සාමාන්‍යයෙන් printed එකක් ගන්නවා නම් කියන්නේ අපේ මෝස්තරය එකේ ගිහින් තියෙනවා නම් ඒ විදිහට ගන්න ඕනේ උඩට හිටින්න. සාමාන්‍යයෙන් තනි පාට රෙද්දක් ගන්නවා නම් මේක මෙහෙම මාරු කරලා ඔයාලා මගේ වීඩියෝ එක බලන්න. මම වීඩියෝ එක මේකේ link එක දාන්නම්. ඒ විදිහට ගන්න පුළුවන් උඩයට මාරු කරලා රෙදි කොටස් මෙහෙම කපා ගන්න පුළුවන්. එතකොට රෙදි කොටස් පිරිමහලා රෙදි ප්‍රමාණය අඩුවෙන් අපිට මේක කපා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් කෑලි 8 සායක් නිසා කෑලි කොටස් 8ක් තමයි ඕන වෙන්නේ රෙදි කොටස් 8ක්. මේ විදිහට ස්කර්ට් එකේ කොටස් 8 තියෙන්නේ. මෙතන අපි හදාගත්ත බ්ලොක් එක තියෙනවා. මෙතන වේස්ට් බෑන්ඩ් එක මේ විදිහට ගන්න. පළල අඟල් දෙකක් ගන්න. ඒ කියන්නේ අඟලක පටියක් එන්න තමයි මම මේ හදලා තියෙන අඟල් දෙකයි. මෙහෙම වාසි වලට අඟලක් කරලා තියෙනවා. ඊට පස්සේ මේකේ දිග ගන්න ඉනවට මෙන්න අඟල් දෙකක් එකතු කරලා එතකොට අඟල් 30ක් ගන්න. ඒ කියන්නේ මීඩියම් සයිස් එකට තමයි මම මේ මිමි කිව්වේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ කොටස් ටික මෙහෙම තියලා ගොඩක් පහසුයි. අඟල් භාගයකට මෙහෙම වාසි තියලා මෙහෙම දිගටම හැම වටේට මුට්ටු කරගන්න තියෙන. ඊට පස්සේ අඟල් කාලක් හිටින්න මේ ටික ඕලොක් කරන්න. එක පැත්තක විවරයක් විතරක් තියන්න. බලමු අපි කරන්නේ කොහොමද කියලා. මේ විදිහට තමයි කොටස් ටික මුට්ටු කරපුවම තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ දැන් මම අඟල් භාගයක් මෙතන තියෙනවා. මේවා ඔක්කොම කාලට හිටින්න ඕලොක් මැෂින් එකකින් ඕලොක් කරලා දාන්න. නැත්නම් නූල් පහේ ඕලොක් එකක් තියෙනවා නම් ඔයාලට එකවරම මේක මුට්ටු මහන්නත් පුළුවන්. පස්සේ මම අවසාන මුට්ටු කරන්නේ මේක ඉඳලකට මුට්ටු කරන්න එපා. අඟල් දෙකක් විතර දෙකක් හෝ තුනක් ඉඳ තියලා මේ විදිහට මුට්ටු කරගන්න. ඊට පස්සේ අපි මේක සාමාන්‍යයෙන් මෙතන ඉඳන් මෙහෙට යනකම් ඕලොක් කරන්න මේ දෙපැත්තට ගෙවිගෙන යන විදිහට. ඊට පස්සේ මෙතන පොඩි බලන්න මේ විදිහට පොඩි විවරයක් අපි හදා ගන්න ඕන නිසා තමයි එහෙම කිව්වේ. මෙන්න මේ විදිහට. නැත්නම් ඔයාලට පුළුවන් මේ අන්තිම කොටස් දෙක මුට්ටු කරන්න මේ කොටස් දෙක වෙන වෙනම ඕලොක් කරලා මුට්ටු කරන්න මේක ගොඩක් ලේසි. මේ විදිහට තුට්ටක් තියලා බලන්න. පොඩි විවරයක් හදාගන්න. අඟල් එකමාරක් සමහරවිට අඟල් දෙකක් තිබුණා නම් ඇති. ඒ කියන්නේ මම වාසියත් එක්කම අඟල් දෙකක් පහලට මේක මෙහෙම නම් ඇති. ඉලාස්ටික් බෑන්ඩ් එක දානවා නම් වටේටම මුට්ටු කරලා බෑන්ඩ් එක අල්ලගන්න තමයි තියෙන්නේ.
මේ විදිහට චූටි විවරයක් තමයි තියෙනවාට පේනවා ඇති. පුංචි විවරයක්. ඊට පස්සේ බලමු මේක බෑන්ඩ් එක අල්ලගන්නේ කොහොමද කියලා. මේක ඉන වටේට ඉන මිම්මට වඩා අඟල් දෙකක් වැඩිපුර ගත්තා. ඒක අපි මෙහෙම ඇතුළට නමනවා. වැඩිපුර ගත්ත අඟල එක පැත්තක් ඇතුළට නමලා මේක මේ විදිහට නමලා හොඳ පැති දෙක ඇතුළට හිටින්න අපි මෙන්න මේ විදිහටම තියලා අඟල් භාගයක් හිටින්න මහගෙන යන්නයි තියෙන්නේ. මෙහෙම මහන්න ඊට පස්සේ මෙතන ඔයාලට පුළුවන් ඔලොක් කරලා දාලා ඊට පස්සේ මේක අපි මේ විදිහට තියෙන්නේ මේකට අපි පටියක් හදාගන්නේ කොහොමද කියලා බලමු. ඉනට පටිය හදද්දී අඟල් 3 කාලක වගේ පටියක් කපන්න ඉනිමිම්මට වඩා අඟල් 5ක් 6ක් විතර වැඩිපුර ඊට පස්සේ මේක මෙහෙම නමලා බලන්න විදිහට පොඩ්ඩක් නමලා ආපහු මෙහෙම නමලා නිකන් මැහුමක් ගහගන්න තියෙනවා. බලන්නම මේ පටිය කෙලවරට මම මෙන්න මේ වගේ පොඩි කෑල්ලක් අල්ලලා තියෙනවා. ඒක හදාගන්නේ කොහොමද කියලා බලමු. මම මේකේ අඟල් කහමාරක වගේ ඔයගලන්ට මේ ප්‍රමාණයක් ගන්න පුළුවන්. මේ චූටි පටියක් නිසා මේ ප්‍රමාණය ඇති අඟල් එකමාරේ කොටුවක් කරෙදි කෑල්ලක් මෙහෙම දෙකට නමලා ඊට පස්සේ අපි ආපහු මේක මෙන්න මේ විදිහට නමා ගන්නවා. නමාගෙන මේ කෑල්ල තියෙනවා මේ පැත්තට. පැහැදිලි ඇති. තියලා අපි මේක අහන්න අපෝනේ මෙතන මේ අතර පොඩි හැඩයකට මහන්න. මේක අනිත් පැත්ත හරවා ගන්න පුළුවන්. මේක කරගන්න අපහසු නම් නිකන් ගැටයක් කෙලවරට දැම්මත් කමක් නැහැ. මේක මේ විදිහට දැම්මම ටිකක් පිළිවෙලක් තියෙනවා බලන්න. මේ විදිහට ඊට පස්සේ අපි මේක වාටියේ මහාන ස්කර්ට් එකේ පොඩිවට වාටියක් මහන්න මම අඟල් භාගයකම වාසි තියලා තියෙන. ඒකට කාලක් හිටින්න තමයි මහගෙන යන්න ඕනේ. ඊට පස්සේ අපිට තියෙන මේක සටක් ආදාරයෙන් මේ පැත්තට අපි පාස් කරගන්න තියෙනවා. බලන්න මේ ලේබල් එක මෙහෙම ඇතර මගේ මේ පරණ ලේබල් එකක් මගේ ළඟ තිබිලා මම ගත්තේ ඔයාලට පෙන්නන්න ඕන නිසා මේක ටිකක් දිගට තියෙනවා. මේක දෙකට නමලා මේ බේස් බෑන්ඩ් එක අල්ල ඉවර වෙලා අල්ලනවත් එක්කම මෙහෙම තියලා මේ ඔලොක් කරන්න කලින් තමයි මේක මෙහෙම තියලා මට ඒක අමතක වීමක් වුණා කියන්න. එහෙම තියලා තමයි මේක අල්ලගන්න ඕනේ. මේක ස්කර්ට් එකේ හරියට මැදට කරලා අල්ලන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහට අල්ලන්නත් පුළුවන්. ඊට පස්සේ ඔලොක් කරගන්න ඕනේ. ඔයාලා දැන් මේක බිස්නස් එකක් විදිහට කරනකොට අනිවාර්යෙන් එල්ලෙන් ප්‍රමාණය මාක් එකක් දාලා තියාගන්න ඕනේ අපි. නැත්නම් මේක වෙනස් වෙන්න බලනවා ස්කර්ට් එකෙන් ස්කර්ට් එකට. ඒක නිසා කොතනද අල්ලන්න ඕනේ කියලා හරියට මාක් එකක් දාලා තමයි අල්ලන්න ඕනේ. ඊට පස්සේ තමයි මේක අපි ඔලොක් කරලා මම දැන් මේකේ ඊළඟට මේ පටිය දාලා යට වාටිය මහලා තියෙන්නේ බලමු. මේ විදිහට තමයි අපේ ස්කර්ට් එක තියෙන්නේ. මේ ස්කර්ට් එක මම මේ මිලි chart size chart එක හදලා තියෙන්නේ දිග ස්කර්ට් එකට. අපි තවත් දවසක බලමු බාග් කියන්නේ half ස්කර්ට් එක කොහොමද කරන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි මේකට මිල නියම කරනකොට අපේ ස්කර්ට් එකට ගිය වියදම සම්පූර්ණ වියදම වගේ
දෙගුණයක් තව එකතු කරන්න ඕනේ. අපි හිතමු වියදම රුපියල් 100ක් ගියා නම් අපි අගය කරන්න ඕනේ මේක රුපියල් 300කට තමයි ස්කර්ට් එක විකුණන්න මිල නියම කරන්න ඕනේ. ඔයාලට කියලා දුන්නේ පාඩමක් වුණත් අලුතෙන් අතමිට සරු කරගන්න විදිහක් තමයි. ඉතින් මේකේ මොන හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන්ම මට කෝල් කරන්න, මැසේජ් කරන්නත් පුළුවන්. මට සමාව වෙන්න ඕනේ. මම වැඩක හිටියොත් ඔයාලගේ ෆෝන් වලට ආන්සර් කරන්න වෙන්නේ නැහැ. නමුත් මම පුළුවන් හැම අවස්ථාවකදීම කෝල් වලට ආන්සර් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ සම්බන්ධව මොන හරි ගැටලු තියෙනවා නම් මට කෝල් කරන්න. මේ පාඩම තවත් කෙනෙකුගේ දියුණුව වෙනුවෙන් ෂෙයා කරන්න. ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් මෙවැනි පාඩමකින් අපි නැවත හමු වෙමු. ආයිබෝවන්.